සංසාරන්නේ අනාත වූ රටවැසියනි අතීතයක් නැති කිසිවෙකුට අනාගතයක් ඇතිද අතීතයේ සරලව කියෝදේ වර්තමානයේ අභියෝගයක් ව ඇති වගයි වල්වැදීකිය සදාචාරය අපේකම අරබයා එදා ගරුදර සෝම හිමියන් විසින් දසන ලද වදන් අමාවන් අද අපගේ පෙරමග පායන හිරු මඩලක් කරගනි දේශපාලන මගමරුවන් හමුවේ එදා උන්වහන්සේ අනතුරු ඇඟ වූ අගාතය අද උදා වී නැද්ද අපට උදානයක් වූ අපේ සෝම හිමියන්ගේ පරාර්ථකාමී පින්වත් ජීවිතයේද ගොදුරු කරගනිමින් උන්වහන්සේම පල කළ එයානාවැකි දැන් සත්‍ය වී හමාරය ඔව් උන්වහන්සේ හොරුන්ගෙන ගියාසේ සදහටම අපෙන් නුදුරාගෙන හමාරය දැන් අපට ඇත්තේ මේ උදාර කටහඬ පමණක් නොවේද පින්වත්නි අද අන්‍යාගමික බලවේග බුද්ධ ශාසනය යත් කරගෙන ඉස්මතු වෙමින් තියනවා නෙමේ ඉස්මතු වෙලා අවසානයි කොහොමද මේක වුනේ ක්‍රිස්තියානි වෙනවා කියලා. ඇයි මිනිස්සු ක්‍රිස්තියානි වෙන්නේ? අපි නජාතිය මුර දේවතාවෝ. මහා සංඝරත්නයේ නජාතිය මුර දේවතාවෝ. එනත්නි මේ විදිහට අපේ ජනතාව පිටම බරපතලන්න බැහැ අපිට. ඒ වගකීම අපි ගන්න ඕනේ භික්ෂුන් වහන්සේලා වශයෙන්. අපි මිනිස්සුන්ට බණ කිව්වනම් ජනතාවට බණ කිව්ව තමයි. මිනිස්සුන්ට බුදු දහම කියන එකම තේරුණාද දන්නේ නැහැ. බුදු දහම තුළින් තමන්ගේ ජීවිතයට අවශ්‍ය දේ හොයාගන්නේ කොහොමද කියන එක පෙන්වා දුන්නා නම් එහෙනම් මිනිස්සු ක්‍රිස්තියානිට යන්නේ නැහැ. උදාහරණයක් වශයෙන් අපි අතීතයටම යමු. දැන් ක්‍රිස්තු වර්ෂයේ 1505 දී පරංගින් ලංකාවට පැමිණියා. 1948 දී ඉංග්‍රීසින් ලංකාවෙන් ගියා කියමු. ඔය කාලය තුළ අවුරුදු 443ක් විතර වෙනවා. අපි දල වශයෙන් ගමු අවුරුදු 450 කියන්නේ. අවුරුදු 450ටම ක්‍රිස්තියානි වෙලා තියෙන්නේ 4.5ක් විතරයි. කියන්නේ අවුරුදු 100කට 1යි. අවුරුද්දකට 1ක් ක්‍රිස්තියානි වෙලා නැහැ. ඒදා සිංහලයෝ. ඇයි අද සිංහලයන්ට මේ මුණේ? 1815 දී ඉංග්‍රීසින්ට රට පාලනය බාර දුන්නා කියමු. පාවා දුන්නා කියන්නේ නැතුව බාර දුන්නා කියමු. එතනින් ඉඳන් මේ රට අකරවා දාලා ගියා. ඉංග්‍රීසින් දැනගත්තා නේද? ඇයි පරංගීන්ටයි ලන්දේසීන්ටයි මේ සිංහල බෞද්ධයන්ව ක්‍රිස්තියානුවන් කරන්න බැරි වුණේ කියලා. දැනගත්තා හොඳටම මේ බෞද්ධ සංස්කෘතිය කියන තොටින් නැලවෙනවා සිංහලයෝ. ඒ සංස්කෘතියේ ඉන්නේ. ඒක ජීවිතේ තියෙනවා. ඒක හින්දායි මේ බෞද්ධයන්ව මේකෙන් අයින් කරන්න බැරි වුණේ. සුද්ධ කල්පනා කරේ සිංහලෙන්ම මරන්න නෙමෙයි පරංගීන් වගේ. අර තොටිල්ලෙන් ඇදලා එළියට ගන්න. එංග බණ කියන එක තහනම්, දන් දෙන ඒවා තහනම්, බණ අහන ඒවා තහනම්, බලදා මාලිගාවේ සේවා ආදියත් තහනම් උනානේ. නේද? එහෙමද? ඒවත් තහනම් උනා. පෙරහරත් ඔක්කොම නැවතුණා.
අර පංචලයේ වෙච්ච නියම බෞද්ධ චාරිත්‍රවේදි පාරිත්‍රවේදි සියල්ලම සුද්ධ අයින් කරා. පරම්පරා පහක් හයක් තිස්සේ ඔව අයින් වෙලා එනකොට අන්තිමට එන ජනතාවට මොකද වෙන්නේ? ඒ වෙනුවට දුරාචාරය දුන්න පුළුවන් තරම්. සදාචාරයෙන් අයින් වෙන මිනිහා දුරාචාරය අල්ල ගන්නවා කියන එක පුදුමයක් නෑ. හෙටනින්දර ධර්මපාලතුමත් අපි සිහි කරනවානේ. ඒකිනුත් පොට්ටක් අරගෙන මතක් කරගන්න. ධර්මපාලතුමා මේ රට අත එදා කිව්වයි මට හිතන්නේ 1930 ගණන්වලදී මේක කිව්වේ. සිංහලයන්ට උඹල දැනගනින්න සුද්ධ කවදා හරි මේ රට අතහැරලා දාලා යනවා. ඒ යන්නේ නිකන් නෙමෙයි, උන්ගේ දරුවෝ වගේ කළු සුද්ධ 23000ක් හදරයි. ඊට පස්සේ උන් තමයි මේ රට පාලනය කරන්නේ. උන්ගේ ජාතියක් ආගමක් නෑ, පන්සල අල්ලපුවත් ගිහින් පල්ලි ගහනවා. ඒවත් දැන් කරනවානේ. ඒ ඔක්කොම කරනකොට බල සිතාවි අපිව බේරගන්න දීසේන කුමාරයා පහළ වෙනවා කියලා. පහළ වෙනකල් බලන් ඉන්නවා. උන් උපදින්නේ ඉන්න දීසේන කුමාරයා අම්මගේ බඩේදීම එළියට ඇදලා දානවා. දැන් කරනවනේ ඔක්කොම. හරි, ඒක ඉම තීචාවි. බලන්න මේ ධර්මපාලතුමාගේ කියමන කොයිතරම් සනාතද කියලා. ඉංග්‍රීසියෙන් මේ රට බාර දීලා යනකොට නිදහසක් කියන එකක් දීලා සිංහලයට සුද්ධගේ රාජකාරිය කරන්න පාලනය බාර දීලා ගියාම ඒ පාලනේ නායකත්වය ගත්තේ කවුද? D.S. සේනානායක. අපි තාම ගෞරව කරන අගමැතිතුමෙක්. එහෙනම් D කියන්නේ මොකද්ද? S කියන්නේ මොකද්ද? ධන ස්ටීවන් සේනානායක. කළු සුද්දෙක් නෙමෙයිද? ඊගාවට ආවේ සර් ජෝන් කොතලාවද. සර් එක්කුත් එකම ජෝන් වුණා කළු සුද්දෙක්. බණ්ඩාරනායක S W සොලමන් වෙස්ට් රිජ්වේ ඩයල් කලස්තුත්තේ. ඊගාවට සිරිමාවු ආර් ඩී බණ්ඩාරනායක. බලන්න පුංචි වෙනසක් තියෙනවා. සාමාන්‍ය යන්තම් හරි ජාතික හැඟීමක් ඇතුව පොඩ්ඩක් හරි වැඩ කරන්නේ පොඩ්ඩක් හරි වැඩ කරා. අර සිංහල ගතිය ඊට නේද. ඊගාවට ආවේ කවුද? ජූනියස් රිචඩ්. කොච්චර සම්බන්ධද දන්නේ? හැබැයි මුල් නම් දෙකම කලිසුත්තේ. ඊගාවට එතනින් මෙහාට ආවෙත් ඒ පුරුක්කල ඇතුම තමයි. දුර්දෙන් ධර්මපාලතුමාගේ කියමන බොහොම සාර්ථක වෙලා තියෙනවා. දැන් මෙවැනි නායකත්වයන් පත්තලේ කවුද රටට? ඒ පත්කිරීමේ වගකීම කවුද ගන්න තෝනේ? අපේ අතීතේ ඒගොල්ලන්ට ඒ නායකවරුන්ට කත්වැද්දේ නැද්ද හාමුදුරුවරු? ඒ හාමුදුරුවරු නේද ඒගොල්ලන්ව බලේ තිබ්බේ? දැන් අපේ මේදානන්ද නායක හාමුදුරුවෝ කියලා ගියා. අපි සංඝයා එකතු වෙලා කටයුතු කරනකොට ගිහි නායකත්වයක් ඇති වෙයි කියලා. කවුද කියන්නේ? ඔය ඔක්කොමත් නායක පත්තරේ කවුද? ඒත් ඔය හාමුදුරුවනේ මහා සංඝරත්නය. කෑලි කෑලි වලට බෙදි බෙදි සංඝ බලය ඔක්කොම දුර්වල කළේ හාමුදුරුවරු නෙවෙයිද? පින්වත්නි, මේක ඉතින් මේ අස්සේ දැන් අපි කල්පනා කරන්න මේ කාලය තුළම ඔය හැම ආකාරයකින්ම ක්‍රිස්තියානි බලවේගයේ නෙමෙයිද ක්‍රියාත්මක වුණේ? නිදහස ලැබුවට පස්සේ එතන ඉඳන්ම ක්‍රිස්තියානි බලවේගයේ ක්‍රියාත්මක වුණේ. ඒ නිසා
මීට අවුරුදු 50කට ඉස්සෙල්ලා හරියටම පෞල් සංවිධානයේ ක්‍රියාත්මක වෙන්න පටන් ගත්තේ. මොකදද? රට ක්‍රිස්තියානි කරන්න බෑ සිංහල බෞද්ධ පෞල්වල දරුවෝ ටික වැඩි වුණා. ඒ දරුවෝ අංග කරලා දාන්න තමයි ඔය පෞල් සංවිධානය කියන එක හැදුවේ. ඒ ක්‍රිස්තියානි සංවිධානවලම මූලිකත්වයෙන් හදලා සිංහල පරපුර එහෙම් පිටිම වඳ කළා. සිංහල්නි මෙතන ඉන්නව නම් දරුවෝ 10-12 දෙනෙක් ඉන්න අම්මා කෙනෙක්. ඒ අම්මෙකුගෙන් ඇහුවොත් අම්මට ඔය දරුවෝ 10-12 දෙනා හදන්න කරදරයක් වුණාද, ඒක කරදරයක් කියලා හිතුණාද කියලා? කවදාවත් ඒ අම්මා කියන්නේ අනේ මට නම් ඒක කරදරයක් කියලා හිතුණා කියලා. දැන් ළමයි දෙන්නෙක් ඉන්න අම්මා කෙනෙකුෙන් අහන්න. ඒ අම්මා කියන අයියෝ මීට වැඩි නම් බෑ හරි කරදරයි කියලා. මෙන්න මානසිකත්වයට වෙච්ච දේ. හැබැයි මුස්ලිම් අම්මා කෙනෙකුෙන් අහන්න 25ක් ඇද්ද කියලා? ඒ මුස්ලිම් අම්මා කියයි අර අපි කවුද මේ සීවලි හම්රන්ගේ අම්මා කිව්වනේ කතාව? ඈ කොච්චරුණක් කමක් නැහැ කියලා මේ වගේ පුතාලද? සිනාසි මුස්ලිම් අම්මා එහෙම කියයි. අද වුණත් සමහර කලාට ගියාම සමහර පැතිවලට අම්මලගෙන් මේක අහලා දරුවෝ 3 දිනකට වැඩියෙන් ඉන්න අම්මලා කෝ බලන්න කිව්වොත් 7-8 දිනක් අත උස්සනවා. ඒගොල්ලන්ගෙන් ඇහුවොත් මෙතන මුස්ලිම් අම්මලා නම් මේ විදිහට හිටියේ, ඒ අම්මලගෙන් මේක ඇහුවන ළමයි 5 දිනකට වැඩි ඉන්න අම්මලා අත උස්සන්නේ කියලා? ඒගොල්ලම කියන ඔක්කොම අත උස්සයි වෙන්න. කවුද මේ සිංහල අම්මලාම කියන? අහපුවම කියන ආර්ථික ප්‍රශ්නේද? ඇත්තයි. එහෙනම් ක්‍රිස්තියානියටත් හේතු වෙලා තියෙන්නේ ආර්ථික ප්‍රශ්නේ. කොහොමද ඒක ඇති වුනේ? මුස්ලිම් වැටන්නේ නැණි ආර්ථික ප්‍රශ්නේ. පින්වත්නි ආගමික සිද්ධාන්ත වශයෙන් යම් යම් වෙනස්කම් තියෙනවා. පන්සිල් කියන එක ගත්තොත් ඒක මිනිස් වර්ගයට අයිති එකක්. ඒ මිනිස්සු අනිත්‍යව කඩනවා කියමු. අඩුගානේ හම්බ කරන සල්ලි ටික විනාශ වෙලා යන්නේ කො? ආරක්ෂා කරනවා. හිංසා දරුවෝ හදනවා. දැන් අපි කොච්චර දැන් මේ රට කැඩෙනවා කීකියා කෑ ගහනවා අපි. හැබැයි අපි අහමු කාටද මේ රට රකින්න හදන්නේ කියලා? අපි කෑ ගහ මේ රට කැඩෙනවා, ප්‍රභාකරන් දන්නවා රට දෙකට කැඩෙනවා. අපි කෑ ගහනවා. කාටද රකින්න හදන්නේ මේක අපි? පිනති ගරු පරපුරක් ගැන හැඟීමක් තියෙන ජාතිය පිටෝනේ රටක් රකින්නට. මේ ජාතියට පරපුරක් ගැන හැඟීමක් නැහැනේ. මේ තාත්තලට පරපුරක් ගැන හැඟීමක් තියෙනවද? මෙතන ඉන්න තාත්තල කී දෙනෙකුට හැඟීමක් තියෙනවද ගරු පරපුරක් ගැන? ඇත්තටම අවංකවම කියන්නේ ඉදිරිපත් වෙලා ඉන්නවා නම් කෙනෙක් මට මගේ පරපුර ගැන හැඟීමක් තියෙනවා කියලා කියන්න පුළුවන් දරුව 4-5 දෙනෙක් හදලා තියෙන තාත්තා කෙනෙක් ඉන්නවා නම්. එනවානේ ආර්ථික ප්‍රශ්න ඇවිල්ලා තියෙන්නේ. ඔයයන්ට විස්කී එක නැතුව බෑ. ඔයයන්ට කසිප්පු ටික හරි අරක්කු ටික හරි බියර් ටික හරි නැතුව බෑ. මේක ආර්ථික විනාශයක්ද? සූදුව නැතුව බෑ. ඕකට සල්ලි වියදම් කරන්න ඕන නේද? දරුපරපුර නැති කරා. ඕක හොඳ ලණුවක් කෑවා අපි. හොඳට මේක දුන්න ආණ්ඩුව ආධාර දෙමින් ආණ්ඩුවට උපදෙස් දුන්නා මෙන්න මෙහෙමයි මේ ණය ගෙවන්න සල්ලි හම්බ කරන්නේ. ඒ නිසා මේව පතරවපල්ල රටේ කැසිනෝ දාපල්ල, ගණිකා නිවාස දාපල්ල, තව තවත් සුරාකැල් පටන් ගනින්න. දන්නවද පසුගිය අවුරුද්දේ තවත් සුරාකැල් 2500ක් ගන්නට අනුමත කරා. පසුගිය පොඩ්ඩක් කෑ ගහපම කියන්නේ නෑ නෑ ඒක ගන්න නෑ කියලා. දැන් මොකද කරන්නේ? තනින් තන නිශ්ශබ්දව ඒවා විවෘත කරගෙන යනවා. කවුරුත් කතා කරන්නවත් නෑ, දන්නේවත් නෑ ඒක කොහොමද වෙන්නේ කියලා. අලුතින් ඔහේ අරිනවා හැමතැනම. ඒක
මේ විදිහට ජනතාව මේ පැත්තෙන් දුප්පත් වෙනවා. ඒකට දැන් ඒක තමයි ක්‍රිස්තියානි කරන්න හොඳම පිළිවෙත. මිනිස්සුන්ව දුප්පත් කරපුවාම මොනවා හරි දෙන්න, ඒ මිනිස්සු මොනවා හරි ගන්න හිඟන්න වගේ කට අරගෙන බලාගෙන ඉන්නවා. දැන් කොච්චර කල් ණයට කෑවද? අපි කොච්චර කල් ණයට කෑවද? අපිට අදුම වශයෙන් අවුරුදු 50ක් ණයට කෑවා. ඒ ලෝකෙ පුරා ණය ගත්තා. ගත්ත ණය වලින් කොච්චර ගෙවුවද? ඊයේ පෙරේදා සිළුමිණ පත්‍රයක කියනවා මිලියන 1800ක් මේ ආණ්ඩුවෙන් ගෙවුවා කියලා. ගිය ආණ්ඩුවෙන් ගත්ත ණය. පිළිතින් රටේ ආදායම් ප්‍රත්‍ය දියුණු වෙලා තියෙනවද? ආර්ථිකය ගොඩනැගිලා තියෙනවද? ඒ කොහොමද ගෙවුවද? කොහෙන් හරි ගත්ත ණයටදී මේක ගෙවුවා. හද ඒකත් පැත්තකින් තියන්න. දැන් තවත් මිලියන ගණන් හම්බ වෙනවා. ඒව ගෙවන්නේ කවද්ද? කවුද ගෙවන්නේ? තව කොච්චර කල් මේ විදිහට ණයට කනවද? මෙතන ඉන්න එකම ගිහි පින්වතෙකුටවත් කාටවත් සිහියට පොඩ්ඩක් ආවද මේ මතක් කරන තාක්කල් අපි තව කොච්චර කාලයක් මේ විදිහට ණයට කනවද කියලා ලෝකෙන්? ඔය ණය අපිටම තව අවුරුදු 25ක් 30ක් ණයට කාවි. ඕකේ විපාකේ මොනවද? ඔය මිනිස්සු අපිට ණයට දෙන්නේ මිනිස්සු දන්නවා හොඳටම මේ අවුරුදු 50ක් 30ක් ගත්ත ණය ගෙවුවේ නෑ. ඊළඟ ණය ගෙවන්නේ නෑ. එහෙනම් ඇයි අපිට ණය දෙන්නේ? ණය දෙන්නේ වෙන කාරණාවක් සඳහා නෙමෙයි, මේ රට දේව රාජ්‍ය බවට පත් කිරීමේ අරමුණ ඇතුව. ඒක අල්ලගෙන තමයි ඒකට මේ හෙන හැම ආණ්ඩුවක්ම ඒකට ග්‍රහණය කරගෙන තමයි මේ ඔක්කොම ණය දෙන්නේ. ඒ නිසා තමයි බලන්න බුද්ධ ශාසන ඇමතුමාට ඉදිරිපත් කරන්න කියන්න ඕක පාර්ලිමේන්තුවට. දැන් මෙතෙන්දි කියන නියත වශයෙන්ම බුද්ධ ශාසන ඇමතුමාට ඕක ඉදිරිපත් කරන්න අගමැතිතුමා දෙන්නෙත් නැහැ. පාර්ලිමේන්තුවේ ඉන්න අනිත් කතෝලික ඇමතිවරු එක්කෙනෙක්වත් දෙන්නේ නැහැ ඔක ඉදිරිපත් කරන්න. කිසි දවසක දෙන්නේ නැහැ. ඉදිරිපත් කරන්න ඕන නම් කලින් කිව්වා වගේ මහානායක මාහිමිපාණන් වහන්සේලා ඉදිරිපත් කළා අගමැතිතුමාට ජනාධිපතිනට එන්න මෙතෙන්ට කියලා ගෙන්නලා මේක තහවුරු කළ දුන්නේ නැත්නම් ඇරෙන්නට කවදාවත් ඔක ඉන්නේ නැහැ ඉදිරියට. ඔක දාපු ගමන් අරෙන් කියයි ඔවා කරුවොත් අපි දෙන්නේ නැහැ ණය කියලා. එතකොට මොකද කරන්නේ? එනවත්නේ මෙන්න මේකයි ක්‍රිස්තියානීකරණයේ තියෙන මූලික පසුබිම. එතකොට දැන් මේ මෙහෙම තිබුණත් මේක මීට වඩා බලවත් බෞද්ධයාගේ බෞද්ධකම. මීට වඩා බලවත් පින්වත්නි, අපි දන්නවා වේලක් කාල ජීවත් වෙන මිනිස්සු ඉන්නවා. ක්‍රිස්තියානීකරණයට එනකොට ගෙදෙට ගහ පන්නන්න නැස්තියත් ඉන්නවා. එහෙම ඇත්ත ඉන්නවා. මොකද හේතුව? ශ්‍රද්ධාව කියන එක තියෙනවා. බුදු දහම කියන්නේ මොකද්ද කියන එක දන්නවා. ඒක මිනිස්සුන්ට ලැබුණ නැති අපි හින්දා. ඇත්තටම අපි භික්ෂුන් වහන්සේලා ගමින් ගම පොඩ්ඩක් පාත්‍රය අරගෙන පින්ඩ පාත ගියා නම් මේ දෙක වෙන්නේ රණ්ඩු කරන්න වෙන්නේ කාටවත්? කිසි විදිහකින් වෙන්නේ නැහැ. බලන්න අපිට ඒ ආකල්පයක් අපෙන් ඈත් වෙලා ගිහිල්ලා ජනතාව දුරාචාරයෙන් වළක ගන්න කටයුතු කරාම අපට මේ ක්‍රිස්තියානිකරණය අයින් කරන එක බාධාවක් නෙවෙයි. ඒක බෞද්ධයාව ක්‍රිස්තියානිකරණයට යොමු කරන්න බැරි වෙච්ච බව, බැරි බව සුද්ධ වුණා දැනගත්තේ පොතේ කල්පනා කරලා බලලා. ඒ නිසාම තමයි එදාම සුද්ධෝ පොතේට කටයුතු සකස් කරේ. ක්‍රම අර කලින් මතක් කරේ, අද බැරි නම් හෙට, හෙට බැරි නම් අනිද්දා, අවුරුදු 50කින් බැරි නම් අවුරුදු 100කින් හරි මේක දේව රාජ්‍යයක්. අපි මොකද බලාපොරොත්තු වෙන්නේ?
ක්‍රිස්තියානිකරණයේ දරුණුකම කොච්චරද මේ ම්ලේච්ඡත්වය පිළිකාරෝහණයට යන මහරගම මහරගම පිළිකාරෝහණයට ගිහිල්ලා පොඩ්ඩක් විමසිල්ල හිටියොත් මේ ආගම් ආක්‍රමණය ක්‍රිස්තියානි ආක්‍රමණය කොච්චර බරපතලද කියලා ලෙඩිග්ගාවට යනවා ලෙඩාට කියනවා ගිහිල්ලා දොස්තර මහත්තයා කිව්වා ඔයා තව දවස් 3-4යි ජීවත් වෙන්න කියලා වර්ධන් වෙන පිහිටක් නැහැ දෙවියන් වහන්සේගේ පිහිට තමයි මේ අමෝනික බොරු සමහරක්ලාවට දොස්තර මහත්තයා ඉඳලා වාර්තා වාරගෙන ඇතුලෙන් වාර්තාව ගන්නවා අරගෙන ලෙඩේ විස්තර ඔක්කොම කියනවා සනීප වීගනේ ලෙඩෙක් ඉන්නවා නම් ඒ වාර්තාව දීලා කියනවා අපි ආඥා කරනවා එතකොට ඔයාට සනීප වෙනවා මෙන්න මේකයි කියලා පත්වෙච්ච කෙනා දැන් අර ටික ඔක්කොම කියලා ආඥා කරපුවාම අර ස්පිරිතාලේ වෙදකම් කරනකොට සනීප වෙනවා දැන් කවුද සනීප කරන්නේ දෙවියන් වහන්සේ ඉතින් අර මිනිහා නිකම්ම ක්‍රිස්තියානි නෑ දෙවියන් වහන්සේ සනීප කරන්නේ ඊගාට දුප්පත් මිනිස්සු ගාවට ගිහිල්ලා පිටිපැකට් එකක් දෙනවා පිටිපැකට් එක දීලා දවස් දෙක තුනක් කියනවා දැන් මේකට මෙන්න මේක කියවන්න මේ අනුව හැඩ ගැහෙන්න කියලා ක්‍රිස්තියානි දෙය දෙනවා එක පැය කියපු ගමන් දාපු පිටි පැකට් එක ආපහු ගන්නවා ඒ දුප්පත් මිනිස්සගේ බෑග් එකෙන් ඒ පිටි පැකට් ආපහු අර ගන්නවා ඔන්න ඔහොමයි ක්‍රිස්තියානි කරුණාව මෛත්‍රිය පින්වත්නි හැබැයි අපි හාමුදුරුවෝ කී දෙනෙක් යනවාද ඉස්පිරිතාලෙකට සුමානකට සැරයක් ටිකක් වටේ ගිහිල්ලා රවුමක් ගහලෙන් මමත් යනවා ඉතින් ඉන්නේ වැඩම කළේ ඉන්න මහා සංඝරත්නයට පොඩ්ඩක් හිතන්න මේ කියන්නේ එහෙම අපි යනවනම් සමානකට සැරයක් ඔය එක මිනිහ ක්‍රිස්තියානි වෙත හැරෙන්නේ නෑ ස්පිතාලෙකින් හරවන්න බෑ එකම බෞද්ධයෙක් පිනාසින් ක්‍රිස්තියානි නෙමෙයි මං සිද්ධියක් කියන්න මහානායක හඳුරු ස්පිතාලෙින් දෙද්දි මම ගියා බයිපාස් ඔපරේෂන් එකක් කළ තියෙන හාමුදුරු කෙනෙක් හිටියා ඒ හාමුදුරු බලන්න අනිත් දෙතු ගාවට පොඩ්ඩක් ගිහලා කතා කරන්නේ චුට්ටි ළමෙක් හිටියා ළඟට ගිහලා බලනකොට එළම බොහොම අමාරු තත්ත්වයක ඉන්නේ මං ඇහුවා එතන මේ ළමයා බෞද්ධද අබෞද්ධද කියලා පස්සේ එයා කිව්වා සිංහල ළමේ තමයි කියලා එයා දන්නේ නැහැ කවුද කියලා හරියට සිංහල ළමෙක් තමයි කිව්වා පස්සේ මං කොහොමත් ආශිර්වාද කරන්න ආවා එළ පහලට බහිනකොට මුස්ලිම් අම්මා කෙනෙක් මෙහෙම කරගෙන එනවා එළලා හිනා වුණා හිනා වෙලා පොඩ්ඩක් එහාට ගිහලා නැවතිල හිටියා පස්සේ මං ඇහුවා මොකද කියලා කවුද ඉන්නේ කියලා පුතා ඉන්නවා කියලා ආ කොහෙද කියලා පුතාට කියලා පස්සේ මං ඇහුවා අර අහවල් ළමයාද කියලා ඔව් කිව්වා පස්සේ මං කිව්වා නෑ මං ළඟට ගිහින් මං ආශිර්වාද කරලා ආවා කියනකොට ඒ අම්මගේ ඇස් දෙකට කඳුළු ආවා එනක මං කියනවා ඔබ වහන්සේක දේශනා අහනවා අපි ඒක තමයි ඉතිහාසයේ ඉඳාවි කියන නැති උදේට පිනත් ඒ ඇත්තොත් අසරණ වෙලා ඉන්න වෙලාවට අපි පොඩ්ඩක් අපේ ලෙඩා ගාවට යන්නේ නැතුව පොඩ්ඩක් ගිහිල්ලා අහන්න මම පොඩ්ඩක් ආශිර්වාද කරන්න කියලා කවදාවත් එපා කියන්නේ නිකන් අහන්න අපි නිකන් අපේ ගාවටම ගිහිල්ලා ඉන්නේ නැතුව ඒකෙන් යම් විදිහකින් සනීප වුණොත් එහෙම අර මිනිස්සු මුස්ලිම් ආගමේ ඉඳීවි හැබැයි කෘතවේදීත්ව වෙනවා නැති වෙන්නේ නෑ මිනිස්සු නිසා අපිට කරන්න ගොඩක් දේවල් තියෙනවා අපි නිකන් කෑග ගහ ඉන්නේ නැතුව අන්න ඒ ටික කළොත් අපිට මේ ක්‍රිස්තියානිකරණය මේ රටෙන් පන්නලා ගන්න පුළුවන් හැබැයි මේ කරන්න ලේසි වෙන්නේ නැහැ අපි අපේ පාලන තන්ත්‍රය කියන එක හරියට හදාගත්තේ නැත්නම් දැනගන්න මේ ඔක්කොම කරන්න තියෙන්නේ අපිට තව අවුරුදු එකමාරයි ඊළඟ ජනාධිපතිවරණයේදී මොන විදියකින් හරි මේ දේශපාලන ක්‍රමය වෙනස් කරගත්තේ නැත්නම් මොකක් හරි කළා තව ඊළඟ අවුරුදු 6 ඇතුළත මහා සංඝයාගේ බලය ගොඩනගලා පෙන්වෙන්නේ නැත්නම් ඒතර අවුරුදු 8කට කිත් වෙන්න තියෙනවා සිංහලයට ආයිනක් නැගිරින්න හම්බෙන්නේවත් නැහැ බෞද්ධයක් කෙනෙක් කෙනාව හොයන්නවත්
හම්බෙන්නේ නැහැ අයි. ඒක නිසා දැනගන්නට අපේ මහා සංඝරත්නය දැනගන්න තවත් ඔය තත්ත්වයට ඇති වෙච්ච ගමන් තව අවුරුදු 20ක් යනකොට නියත වශයෙන්ම අපිට සිවුරක් තියාගෙන මේ රටේ ඉන්න හම්බෙන්නේ නැහැ කියලා. අද මේ ඉන්න අම්මලා තාත්තලගේම දරුවෝ තමයි මුස්ලිම් වෙලා දෙමළ වෙලා කතෝලික තත්ත්වයට පැනලා නංගම් පව වෙනස් කරලා අපිටත් ගහලා එනවන්නේ. ඉතුරු වෙන්නේ නැහැ අපි. හිතන්න එපා අද ඉන්න තත්ත්වය අපිට ඉන්න වෙයි කියලා. සමහර විට යා අවුරුදු 20කින් කොහොමද මේක වෙන්නේ කියලා. අවුරුදු 20කින් වෙරහෙටි මෙහෙම හිතාගන්න. දැන් තියෙන පහුගිය ජනසංගමන වාර්තාවේ නියම වාර්තාව දුන්නේ නැත්තේ මේ තත්ත්වයේ ඉදිරියේදී තියෙන හින්දායි. ඊට අනුව අවුරුදු 20ක් ඇතුළත 20%කට වැඩි මේක හැමතිස්සෙම අපි කියන එක. අවුරුදු 18න් පහළ ජන කොටස 20%කට වැඩි වඳවලා දාලා ඉවරයි සිංහලියෝ. ඒ වඳ කරපු ප්‍රමාණයයි ඉතුරු වෙන ප්‍රමාණයයි ඉතුරු නැත්තම් අඩු කරන ප්‍රමාණයයි බලනකොට ඊළඟ අවුරුදු 20දී 25ක් 30ක් අතර ප්‍රමාණයක් අහිමි වෙනවා අපිට. හැබැයි එතකොට දැන් ඉන්න ඔය ඇත්තන්ගේ අවුරුදු 50න් එහා පැත්තේ ඇත්තෝ කොහෙද පදිංචි? තව අවුරුදු 20ක් යනකොට අවුරුදු 50න් එහා පැත්තේ ඇත්තෝ ටික කොහෙද පදිංචි? ඒගොල්ලෝ පරලා යනකොට කෝ ඒ හිදස පුරාන්න ඇත්තෝ? එහෙනම් අවුරුදු 20ක් 30ක් යනකොට පෙන්නන්නේ රටේ සිංහලයන්ගෙන් ඡන්ද දෙන්න ඉතුරු වෙන්නේ 40%කට අඩු කොටසක්. දැනට මහ ගොඩක් නෑ 65% විතරයි ඉන්නේ. ඕක අද වෙච්ච ගමන් කවුද මේ රටේ පාලක බලය ගන්න? එදාට මොකද වෙන්නේ අපිට? එදාට සටනක් කරන්නත් පුළුවන් කමක් නෑ. දුප්පත් සිංහලයෝ නූගත් සිංහලයෝ කිසිම තැනකට එන්න පුළුවන් කමක් නෑ. ලෝකෙ කවුරුවත් උදව් කරන්නෙත් නෑ අපිට. ඔයගොල්ලන්ගේ දරුවන්ට මොකද වෙන්නේ? මේ ටික අහගෙන ඉන්න පොලිසිය මහත්තුරු, හමුදාවේ මහත්තුරු, ඔය ඇත්තත් ටිකක් කල්පනා කරන්න. ඔය ඇත්තන්ට නීතියක් තියෙනවා තමයි, නීතියට වඩා යුතුකමකුත් තියෙනවා. නීතියට වඩා යුතුකම ගැන සලකන්නද? එකක් කියන්න, හමුදාවේ මහත්තුරුන්ටත් මේක දැනගන්න. නීතිය තමයි පත්වෙච්ච ආණ්ඩුවයි මහජනයා පත්වෙච්ච ආණ්ඩුව රකින්නට ඕනේ හමුදාව. ඇත්තයි. හැබැයි ඒ මොකද මහජනතාව ආණ්ඩුව පත් කරපුවාම ඒ ආණ්ඩුව මහජනතාවයි රටයි ආරක්ෂා කරනවා. ආරක්ෂා කරන හින්දයි හමුදාව ඒ ආණ්ඩුව රකින්නට ඕනේ. හැබැයි රටක් නැති කරනවා නම්, ජාතියකුත් නැති කරනවා නම්, ශාසනයකුත් නැති කරනවා නම්, එහෙනම් ඒ ආණ්ඩුව ආරක්ෂා කරන්න හමුදාව බැඳිද නැහැ. හමුදාවක් ඉන්නේ රටක් රකින්නට, ඒ රටේ ජාතියක් රකින්නට. අපිටම රට රකින්නේ කියලා ජාතිය පැත්තකින් තියෙනවා. රට රකින්න හමුදාවක් ඉන්නේ. රට කඩලා දෙන්න ජනතාවගෙන් තාවකාලිකව පත්වෙච්ච මිනිහෙක් හරි ගෑණියෙක් හරි ඇවිල්ලා අවුරුදු 6කට හරි 10කට හරි 12කට හරි ආපු මිනිහෙක් හරි ගෑණියෙක් හරි ඇවිල්ලා එයාගේ දෙයක් හරි එයාගේ දෙයක් වගේ මේ රට කෑල්ලීට කඩලා දෙන්න හදනවා නම් හමුදාව බලන් ඉන්න. ඒගොල්ල හමුදාවට බැඳලා ඉන්නේ රට දැහැමේ දිවිගත කරලා ජීවිත පරිත්‍යාග කරන්නට. දේශපාලකයෝ ජීවිත පරිත්‍යාග කරන්න ඇවිල්ලා නෑ රට දැහැමේ. ඒක හොඳට හිතේ තියාගන්න ඕනේ. අපි මොකද කරන්නේ? හමුදාව කියලා ජීවිත කාලයක්ම ජීවිතේ කැප කරලා හමුදාවේ කටයුතු කරනවා. ඒ වුණාට අර තාවකාලිකව පාලන බලයට එන කෙනෙකුට ඕන විදිහට රටක් කරන්න දෙන්න බලාගෙන ඉන්නවා. මේ කියන්නේ මොකද්ද කියලා තේරුම් අරගන්න පොඩ්ඩක්. කොන්ද තියෙනවනම් රටක් දැක්ගෙන හැඟීමක් ඇති පාලකෙම හමුදාවක් නම් අපිට ඉන්නේ. වැඩි දෙයක් ඕනේ. හමුදා නායකයෝ කීප දෙනා ගිහිල්ලා නායකයාට කියන්නේ මේක කරන්න දෙන්න බෑ කියලා. වැඩි දෙයක් කරන්න උඹලවන්නේ.
මම ඒ කාස්තාවෙදි මේක ඇහුවා දැන් අවුරුදු කීපයකට ඉස්සෙල්ලා අවුරුදු 5කට විතර ඉස්සෙල්ලා ඔය ඇත්තන්ට ආණ්ඩු අල්ලන්න යන්න ඕනේ නෑ ඔය ඇත්තන්ට නායකයෝ කීපෙනා ගිහිල්ලා ජනාධිපති නිගාවට ගිහිල්ලා කියන්නකෝ මැඩම් මොකද්ද දැන් අපි කරන්නේ මේකයි කත්තේ මෙහෙම කරන්න දෙන්න බෑ කියලා හිත ඔබතුමීට පාලනය ගෙනියන්න ඕන නම් මේ රටේ සත්‍ය මේකයි අපිට ඉඩ දෙන්න මේ කරන්න කියලා जनाधिपति जनाधिपति उदाहरण තරුවලටනේ බලාපොරොත්තු වෙන්නේ කොහොම හරි ආණ්ඩුවට පන්දම් ගලන තරු ටික ගන්න ඒකම බලාගන්නේ කියලා තේ ඒ මහත්මයා කිව්වා මට කරන්න දෙයක් නැහැ ඒක ඉතින් ඔන්න මෙවැනි සත්‍යක ඉන්නේ ඔය ත්‍රිවිධ හමුදාවේ ඇත්තන්ගේ දරුවෝ ඉන්නවා නම් ඒ දරුවන්ගේ අනාගත කල දසාව මේකයි කියලා දැනගන්න ඔය දරුවෝ මේ රටේ හිටියොත් मगे पुता अमेरिका मगे पुता इंग्लैंड දෙවනි පන්තිය සම්බෝධන ඇන්නේ තුන්වෙනි පන්තිය පුරවැසිය ඇන්නේ. ඉන්නේ කරන් ගන්නවත් නැහැ. ඒක හොඳට හිතා ගන්න. මේ රටේ තමයි අපි අපිට අපේ කියලා ඉන්න පුළුවන් රට මේ රට. හැබැයි මේ රටේ අපිට පුරවැසි භාවය නැති වෙන්න යනවා නම් එහෙනම් අපිට කොහෙන්ද? මොකද ඉතුරු වෙන්නේ? කින්ද අපේ වගකීම භික්ෂුන් වහන්සේගේ වගකීම. වෙනත් අද මෙච්චරයි වික්ෂන් වහන්සේලා ඇති හොඳටම මං ඉදරත් සිය නමකට වැඩි ඇතිනේ සිය නමකට වැඩි ඇති මෙවැනි රැස්වීම දැන් අද මෙතන තිබුණා මේක මදි දැන් ඊගොඩ අපි මොකද කරන්නේ මං හිතනවා අපි ඉදිරියට වැඩ පිළිවෙලක් සකස් කරනවා නිතර රැස්වුනොත් විතරයි අපිට ජය ගන්න පුළුවන් වෙන්නේ මේ වැඩම කරලා ඉන්න ස්වාමීන් වහන්සේලා ඊළඟ සැරේට දෙනමක් එක්කගෙන මේ කියපු ටික අහලා දෙනමක් කැඳවගෙන ඉන්න වඩම්මගෙන ඉන්න මෙතනද එතකොට මේ සියනම 3400ක් විතර වෙනවා එයාට කියන්නේ තමයි දුර්වල වෙන්න ඕනේ පොඩ්ඩයි කියලා සමාජ ආ සමහර දෙනෙක් කියයි මේක නෑ කොයි තරම් ඇවිල්ලා නෑ 100ක් සමාරක් කියලා කෙනෙක් දුර්වලයි කියයි වෙනත් මේ අතීතයේදී මේව බේරගත්තේ දාස් ජනන් හාමුදුරු නෙමෙයි සමහරට දෙනමක් තුන්දමක් හතර පස්වමක් තමයි මූලිකත්වයේ අරගෙන මේ වගේ අවස්ථාවල් වලින් මේ රටතේ ගොඩ අරගන්න කටයුතු කරේ සමහරකට නැත්තරම නැති කියලාද පිට රටින් හරි ඇවිල්ලා තිබෙතෙන් හරි ඇවිල්ලා කෑ ගහන්න හරි උනානේ සිංහලෙන් අවදි කරමු ඒකට අපි ගෞරව කරනවා හිත පහත් කරනවා මෙතෙන් මේ වැඩම කරලා මේ කාලේ ගත කළා අවු මේ තපගෙන බිම වාඩි වෙලා තම යෝජනා කළා අපි බහිමු බිමට කියලා ඒතොර මා තරදරයක් කරන දැන් මේවා වෙනස් කරන්න ගියා මයින්ඩ් වෙනස් කරන්න ඕනේ තවත් වෙනස් කරන්න ඕනේ ඒකින්ද ඒක න අමුත්තක් නැහැ මේකද මේ කරුණු ටික හොඳට ඉතින් දාගන්න මේ මිෂනාරි ආක්‍රමණයෙන් ගැලවෙන්න අපිට තියෙන මිෂනාරින්ට පැන බැන ඉන්න එක නෙමෙයි අපිට තියෙන්නේ අපේ දේ කරන්නට අපිට අයිති දේ කළොත් ඒ මිෂනාරින් වෙන නිකම්ම එළවන්න පුළුවන් හැබැයි මෙහෙමත් දෙයක් තියෙනවා
මේ තපස්කම් කළා නම් ඔක්කොම කරන්න පුළුවන් තමයි නෑ කොහෙත්ම ඊපෙරට මම බණකට කියලා මහත්ය කියලා කොළ ගොඩාක් වෙනවා කිස් කොළ ගොඩක් ඉරි ගහලා ඉරි ගහලා මම මොකද කියලා නෑ හැබැයි මේක මෙතෙන් දෙවිපත් කළා මේ අත්සන් ටිකක් ගන්නවා මම මොකටද මේ පැත්තේ මේ ක්‍රිස්තියානිකරණයක් තියෙනවා හාමුදුරනේ මේකට පෙස්සමක් ඉදිරිපත් කරන්න මුතාලේ මහත්ය අල්ලා යන්නේ ඔකත් අවගෙන ඔය පෙස්සම් කාට දීවිපත් කරන්න හදන්නේ බුද්ධ ශාසනය මෙතුමා දීවිපත් කරනවා මංකම් මහත්යෝ බුද්ධ ශාසනය මෙතුමාට නෙමෙයි තපස්කම් කර කර ඉන්න හදන්නේ නැතුව මේ මහත්යා තම රැකගෙන මේ නිකාන් දිලානේ ෂේප් එකේ වැඩි කරගන්නට නම ගහගන්නට වැඩ කරන්නේ නැතුව දෙලින්ම කරන්නේ කරන්න ඉදිරියට ගිහිල්ලා තපස්කම පැත්තකට දාලා වැඩ කරපු තැනක විතරයි ඔය අත අතර දාලා ගියේ යන්න එපා කවදාවත් පොලිසියකට පැමිණි කරන්ට මේ ප්‍රදේශයට ඇවිල්ලා ක්‍රිස්තියානියත් මෙහෙම කරනවා කියලා පොලිසියට දොස් කියන්න බෑ අන්තර පොලිසිය කරන දේ නෑ පොලිසිය පාලනය කරන්නේ ක්‍රිස්තියානි ඇමතිවරු පොලිසිය මහතුරු වෙවුලනවා මැනේ නියෝගය එනකොට සමහරක් මිෂනාරි කියෝ ඒගොල්ලෝ ප්‍රදේශයට එන්නේ ඇමතිතුමාට කියලා ඒ පැත්තේ පොලිසියට දන්නලා මොකක් හරි වුණොත් එකපාරටම පොලිසිය එන්න ක්ලාස්ටි කළා අපිට පොලිසිය ආරක්ෂාවක්වත් නැහැ දැන් කියන්නේ මොකද අපිට අයිතිය තියෙනවා ව්‍යවස්ථාවේ අයිතිය තියෙනවලු ඉතින් අපි ව්‍යවස්ථාවේ එහෙම අයිතියක් නැහැ ව්‍යවස්ථාවේ තියෙන ආගමක් ඇදහිමේ නිදහස व्यवस्थावक तीन प्रकाश के लिए मेरी दास मिसाक मे विद्युत आयताक्रमण आगम हरवी मिदास ने एम न कि अन्न क्रिस्तियाने ओय फादर्स लाइन ने संत एक फादर्स ओय बोला मैं धर्मी देश न कर महाजनता विजरी टेविल्ला බුදු දහමට වැඩි ඒ දහම හොඳයි නම් මේ මිනිස්සු කොහොමද ක්‍රිස්තියානි ඉච්චාවේ අපිට කමන්නේ නිදහස් තියෙනවා ඉතින් අවාසනාවන්ත සිදුවීමක් මම යෝජනා කළා මට මාව යෝජනා කරගන්න බැරි වෙනවාද දේශනාවකට ඉතින් මහානායක ආන්දෝලනයේ කළ ඔස්සල් ගෝමිස් පියතුමා බොහොම හිතවත්ව කටයුතු කරපු හිතවත් කියන්නේ අර ජාතික වශයෙන් සිංහලයේ වශයෙන් එකතු වෙලා කටයුතු කරා කතා බහ කරා හැබැයි හිතවත්කම වෙන මොකක්වත් නෙමෙයි තිබුණේ ජාතික ප්‍රශ්නවලදී මම හිතන්නේ ආගමික ප්‍රශ්නෙත් නෙමෙයි හිතක් තිබුණා කියලා මට විශ්වාස කරන්න බෑ ජාතික ප්‍රශ්නවලදී ඒ නිසා මම නිකන් යෝජනා කළා මේ මහත්මයාට මේ පියතුමාට දෙමුද දේශනාවක් කියලා දිනාති ගිහි පැවිදි ඔක්කොම පොඩ්ඩක් පස්සේ ගිහුවා ඉතින් කියපදේ මොකද්ද අද මේ වගේ තත්ත්වයක් තියෙන්නේ මේගොල්ලෝ කොහොමත් මේක යටින් ඉන්නවා අපි කොහොමද මෙවැනි අවස්ථාවක් තියෙන්නේ අපේ ඉතින් කොහරි ඒකට ආරාධනාව එන බව කෙලින්ම මම යෝජනාව කරනවත් එක්කම ගිහිල්ලා පියතුමාට කියලා තියෙන්නේ ඉවරයි පස්සේ ගිහිල්ලා මං තුමා මෙහෙමයි මම යෝජනා කළේ ඇත්තයි නේද මේකයි කියන තත්ත්වය ඔබතුමා පිළිගන්න ඕනේ අද මුළු බෞද්ධ වර්ගයාම ඉන්නේ ක්‍රිස්තියානි ආගමට එක තරහින් මුළු බෞද්ධයෝ කියන්නේ ඇත්ත ක්‍රිස්තියානි ආගමට එක දැන් තරහයි ඉස්තර පිට සමගිය දැන් නැහැ දේශපාලකයන් ඇරෙන්නට ඒක නිසා මේ අවස්ථාවේදී මෙහෙම එකක් දුන්නොත් මටත් කතා කරන්න බැරි වෙනවා මම මෙහෙම කිය කියා අපි මෙන්න මේ විදිහට අපි වැඩ කරනවා කියලා ලෙකින්ද විරුද්ධයි මේ සමිතිය ඇත්ත කියලා. සියතුමාට කියන්නේ සිද්ධ වුණා සියතුමත් මේ පස්සේ ටික වෙලාවක් කතා කරා. කතා කරනකොට ඒගොල්ලෝ කිව්වා මේකට අපි විරුද්ධ තමයි කියලා. ඉතින් එහෙම කියනවා තමයි මම කොහොම විරුද්ධද කතා කළා කියන්නේ. කියන්න ලෝකෙට ප්‍රකාශ කළා අපි විරුද්ධයි මේකට අපේ සම්බන්ධයක් නැහැ කියලා. නෑ පින් ක්‍රිස්තියානි නම් ඔය යෝහවිත් සමින් ආවත් සෙවන් දේ ඇඩ්වෙන්ටිස් නමින් ආවත් මොකෙන් ආවත් ක්‍රිස්තියානි නම් ක්‍රිස්තියානි තමයි ඔය ඔක්කොම යකින් යන ව්‍යාපාර ආයෙක දෙකක් නෑ නැත්තම් ඇත්තදම ඒගොල්ලෝ කියනවා නම් නෑ කියලා
मरिया तुम्हे पिछले क्रिस्टियान हादुर क्रिस्टियान अपने सीमा वक्ती सीमा में हाथ की गति कंकरे अपने जनगणना तीन अंगुर अभिमान इन हाउंद्रुकी एक कमक मेरे नोकिया हेट हृदयाबाद एक मला समय क्रमे वेना काले वेना मैरने का मैर ना चले एक हिता के समय पता कर स्वाभाविक मरने नौ नो दन जन का पुला कौड़ मेरु एक दून एक बौद्ध काम के लिए अपने धर्म आयतने मे सिद्धिय हेतु मे कथाग्रम सिद्धिय हेतु मम दुगत शील मेले मुख्या मे भिक्षु महंस धर्म आयतने प्रतिपत्ति मे कथाकर अभी देश पालने के लिए धर्म आयतने देश पालने के लिए पिना दुराचारी देशपालने अभी देशपालने करने मे देश रखगा अवसान वशे अभी गरुदर महासंगरत्न मे गी पिंग तंग इला सीखना भिक्षु महान से इला देश पालने करना क्या कहना तिफा मेवेला देश पालने करना पक्ष ग्राही देश पालने एक क्या कहना है भाई जातीय शासन या बेरगंत इधरी करने भिक्षु महान से इलाट तो देश पालन ओलूलिम बलला देश पालन खन्ना दागन बलला ए हांगुल तो बाई निपा ए हाद निंदा करप मे इदिरी पत्ते देश पालने मे वेन जातीय संबुद्ध सत्म बेकगा मे संघ हवा इदिरी पत्र तीन मे मिथन वेडम के तीन महासंगरत्न ए पिट मेकून अपट मेक रखें बेरी रखना मे अवसान इली मोशन अभी चीपदे अपोर्तेमो
අපවත් කරන්න නම් ලෑස්ති වෙන්නේ ශාසනයේ නාමයෙන් අපි කීප දෙනෙක් අපවත් වෙමු. අතීතයේ අපවත් වුණාද? එහෙමනේ රැකගෙන ආන්නේ. එහෙමනම් ඉතින් එතකොට ඒකෙන් පාඩම් අපි ඉගෙනගෙන එක්ක පනවා දුවයි ඔක්කොම ටික නැත්නම් අපේ මල මිනිහට උඩින් ඒගොල්ලෝ ඉදිරියට එවි ඔය දෙකෙන් එකක් තියෙන්නේ. ඒ ටික හොඳට සිහිය දරාගෙන මේ පූජා භූමියේ මේ දළදා වහන්සේගේ නාමයෙන් අදිෂ්ඨාන කරගෙන යන්න ලබන සැරේ මෙතෙන්ට එනකොට මේ ස්ථානෙට වරිණකොට අපි අඩුගානේ එක්කෙනෙක් පස් හය නමක්වත් වැඩම කරගෙන ඇවිල්ලා අපේ සංඝ බලයේ ශක්තිය වෙනඳ අපි අදිෂ්ඨාන කරගන්නවා. තම දිනාතම තෙරුවන් සරණ වේවා. I'm
අපි ලැබූ පින් අපිට අද හිමි නෑ අනේ අපි අද අසරණයි සෝමහාමුදුරුවනේ අපේ හාමුදුරුවනේ සලසනු මම නිවිසන්නේ